ඉතින් වල හැම මුණගේ මුට සාතරය පිළිගන්න මිනො ටෙක්නික් YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එක ගන්න තියෙන්නේ ඊමේලින් කන්ටෙන්ට් සම්බන්ධ එකක්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට Gmail account create කරලා අමතර ආදායමක් උපයන්න කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක ගන්න මතක් කරගන්න channel එකට අලුත් කෙනෙක් නම් දැන් මේකෙන් පස්සේ subscribe button එක click කරලා හැවි කියන bell icon එක තෝල් දාලා එක දෙන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අදත් මම කතා කරන්න යන්නේ Sproutgigs කියන වෙබ්සයිට් එක ගැන. මම මේ කලින් වීඩියෝස් දෙකක් විතර කරලා දෙනවා Sproutgigs වෙබ්සයිට් එක ගැන. ඒකේ account එකක් create කරගන්න කොහොමද? ඒ වගේම ඒකේ two factor authenticator එක enable කරගෙන ඒකේ security එක වැඩි කරන්න කොහොමද කියලා මම මේ කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් මම උඩින් කාඩ් එකක් දාන්න. ඔයා මුලින්ම මේ වීඩියෝස් එක බලලා මේක දාන්න හොඳ එකද මම හිතන්නේ. ඉතින් එන අපි දැන් මගේ Sproutgigs account එකට log වෙමු. මම මේ විදිහට මගේ Google web browser එක open කරගෙන search bar එකේ search කරගන්නවා Sproutgigs කියලා. ඊට පස්සේ මෙන්න මෙතන උඩින්ම search result එක නම යනවා. ඊට පස්සේ මම දැන් මේ account එක create කරලා තියෙන හින්දා මම මෙතන login කියන එකපාරක් click කරලා මගේ account එකට log වෙනවා. ඊට පස්සේ මම මෙතන මගේ two factor code එක type කරගන්නවා. ඊට පස්සේ මම මෙතන enter දෙනවා. හරිද මම ඔයාලට දැන් පේන්නේ නැතුව මම Sproutgigs server දැන් log වෙලා තියෙන්නේ. ඉතින් මම කලින් වීඩියෝස් වල කියලා දුන්නේ SEO task complete කරලා මම මුදල් ලබන්න කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එක ඔයාලට කියලා දෙන්න යන්නේ Gmail මේ වෙබ්සයිට් එකේ Gmail create කරලා කොහොමද මුදල් ලබන්න කියලා. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේකේ Gmail create කරලා මුදල් ලබන්න කියලා. ඉතින් මේකට මම මුලින්ම මෙන්න මෙතන message jobs කියන එකට ගිහිල්ලා එකපාරක් click කරලා මෙන්න මෙතන find jobs කියන එකට එකපාරක් click කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන job categories තියෙන category එකේ sign up කියන එකට click එක දාලා මෙන්න මෙතන apply දෙනවා. ඊට පස්සේ ඔයාලට පළවෙනි scroll කරලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් Gmail create an account. ඉතින් මම මේ job එක complete කරනකොට ඔන්න මෙන්න මේ ගාන තමයි මෙයාලා ගෙවන්නේ. ඉතින් අපි දැන් බලමු මේ job එක කොහොමද complete කරන්න කියලා. ඒකට මම මුලින්ම මෙන්න මේ job එකට වරක් click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට instruction වගේ දීලා තියෙනවා. මුලින්ම කියලා දෙනවා copy and paste this link into your browser කියලා link එකක් දාලා තියෙනවා මේගොල්ලෝ. leave the site open you will need a female American name and last name for the Gmail account. ඒ කියන්නේ මෙයාලා මේ link එකක් දාලා තියෙන්නේ. මේ link එකට ගියාම ඒ කියන්නේ name generate කරන website එක තමයි මේ දාලා තියෙන්නේ. මේකට ගිහලා අපිට කියලා තියෙන්නේ female American girl කෙනෙක්ගේ නමක් දාන්න කියලා. නමක් දාලා Gmail account එක create කරගන්න මෙයාලා මේ කියලා තියෙනවා. ඊට පස්සේ now take your phone if you don't create the account your phone I will not pay you to go to gmail.com and create account. මේක නම් ඉතර වැඩක් වෙන්නේ නැහැ. මේක නම් පනෝරට කිසි අවුලක් නැහැ. ඉතින් අපි තුන්වෙනි බලමු. use the site I gave you for name and last name. කියන්නේ මේ site එකට ගිහිල්ලා first name එක last name එක අපිට කැමති නමක් දාන්න පුළුවන්. put the password කියලා මෙන්න මේ password එක තමයි අපිට මේ Gmail එකේ password එක අපිට දාන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ add recovery mail කියලා මෙන්න මේ විදිහට recovery email එකක් මෙයාලා දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට කියලා දෙනවා ඒක හදලා account එක හදලා මෙතන submit කරාට පස්සේ අපිට ඒකෙන් sign out වෙන්න කියලා. ඊට පස්සේ අන්න ඔය විදිහට තමයි මේ කියලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක මේ Gmail එක හදලා මෙයාලට දෙන්න කියලා. ඉතින් මම මුලින්ම මෙන්න මේ link එක copy කරගන්නවා. copy කරගෙන මේක වෙන website එක open කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන දැන් තියෙනවා United States. ඒ කියන්නේ ඇමරිකාව වල දෙන්න කියලා තිබ්බේ ඒගොල්ලෝ. මම United States දානවා. දැන් gender කියන එකට අපි දාගන්න ඕන female කියලා. state කියන එකටත් අපි random දාමුකෝ. දැන් මෙතන generate කියන බටන් එකට මම එකපාරක් click කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට American names ගණනාවක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන මේ තියෙන නම
මෙතනින් කොපි කරගන්න. කොපි කරගෙන ඊට පස්සේ මම මෙන්න මෙතන මේ ටැබ් එක ඕපන් කරගෙන මගේ මේ ප්‍රොෆයිල් අයිකන් එක උඩ ක්ලික් කරලා මෙතන add another account කියන එකට එකපාර ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙන use another account කියන එක උඩ ක්ලික් කරගෙන මෙතන create account කියන එකට එකපාර ක්ලික් කරගෙන මෙතන for myself දෙනවා. ඊට පස්සේ මම අර කොපි කරගත්ත name එක තියෙන්නේ. ඒ name එක මෙන්න මෙතනට paste කරලා මේ නමේ දෙවෙනි කැල්ල මෙතන කපා ගන්නවා. ඊට පස්සේ ආයෙත් ඒ නම paste කරලා මේ නමේ පළවෙනි කොටස මම මෙතනින් අයින් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන next දෙනවා. ඊට පස්සේ යාලා අපිට birthday එකක් දාන්න කියලා තිබ්බේ නෑ. එහෙනම් මෙතන ඕන birthday එකක් දානවා. මම දැන් random birthday එකක් දාන්නම් දැනට. ඊට පස්සේ gender එකට දාන්නේ female කියලා. මොකද යාලා කියලා තිබ්බ අපිට female account එකක් create කරගන්න කියලා. ඊට පස්සේ මම මෙතන next දෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට random Gmail channel එක create කරලා තියෙනවා. මම මේක උඩ ඒක ටික එක දාලා මෙතන next දෙනවා. ඊට පස්සේ password එක විදිහට යාලා අපිට කියලා තිබ්බේ මෙන්න මේ password එක දෙන්න කියලා. මම මේ password එක මෙතනින් copy කරන් ගිහිල්ලා මෙතෙන්ට paste කරනවා. ඊට පස්සේ ආයේ password එක confirm කරන්න ආයෙත් ඒක මෙතෙන්ට paste කරලා next දෙනවා. ඊට පස්සේ මෙතන යාලා phone number එකක් ඉල්ලලා තියෙනවා. මේකට මම මගේ වැඩ කරන phone number එකක් දීලා මේක පස්සේ අපිට අයින් කරගන්න පුළුවන්. ඒකින්ද දැන්ට මම මෙතනට මගේ phone number එක දෙනවා. ඊට පස්සේ අපිට කෝඩ් එකට phone එකට verification code එක එනවා. ඒක මම දැන් type කරගන්නවා. ඊළඟ මෙන්න මෙතන next දෙනවා. ඊට පස්සේ යාලා අපිට කියලා තිබ්බා recovery email එකක් add කරන්න කියලා. ඉතින් මම ආයෙ අර website එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන recovery email එක මෙයාලා දීලා දෙන email එක දෙනින් copy කරගෙන මෙතන paste කරලා next දෙනවා. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් අපේ Gmail account එක මෙතන create වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන next දෙනවා. ඊට පස්සේ I agree මෙතන අර scroll කරලා I agree කියන එක ඔබ ක්ලික් කරා. ඊට පස්සේ මෙතන මේ පොඩි message එකක් එනවා. මේකට no thanks කියලා දෙන්න. ඉතින් හරි දැන් අපි අපේ Gmail එක create කරලා ඉවරයි. ඉතින් මම මේ දැන් ඉන්නේ අපි create කරලා Gmail එකේ profile එකේ මෙන්න profile එකට ගිහිල්ලා මෙතන අරම ලොගින් profile එකට ගිහිල්ලා මෙන්න මේ Gmail එක දැන් අපි copy කරගන්න ඕන. copy කරගෙන අර website එකට යන්න. ඊට පස්සේ යාලා මෙතන proof එකේ තියෙන දන මෙතන ඒ Gmail එක paste කරගන්න. ඊට පස්සේ password එක විදියට අපි දැන් මෙයාලා දීලා password එකනේ. මේ password එක ආයෙ copy කරගෙන අතන paste කරගන්න. password කියන දන paste කරගන්න. ඊට පස්සේ recovery email එකත් යාලා දීලා තිබ්බ එකම copy කරගෙන ගිහින් පල්ලෙහා paste කරන්න තියෙනවා. ඊට පස්සේ දැන් මේ විදිහට proof of එක දුන්නාට පස්සේ මෙතන submit proof දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති task submitted successfully කියලා ඔයාලට message එකක් එනවා. ඊට පස්සේ අපි දැන් මේ pending wallet එකේ මෙච්චර ගාණක් තියෙනවා. කලින් තිබ්බ බිඳුවයි දැන් අපිට මෙන්න මෙච්චර ගාණක් අපේ pending wallet එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ job එක දාපු කෙනා ඒක බලලා එයා satis නම් දවස් 7ක් ඇතුළත ඔයාගේ මේ pending wallet එකේ තියෙන අල්ලෙ ටික මෙයා අපේ earn wallet එකට එවනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ website එකේ Gmail create කරලා සාර්ථකව මොල්ල කරන්න තියෙන්නේ. ඉතින් ඔයා මේ website එකේ වැඩ කරොත් එimhe ඔයාලට හොඳ income එකක් හොයාගන්න පුළුවන් දවසකට. එහෙනම් වීඩියෝ එක ගන්න වීඩියෝ like එකක් දාන්න යාළුවන්ට බලන්න share කරන්න. අමතක කරගන්න මගේ channel එක අලුත් කෙනෙක් නම් මෙන්න මේකෙන් පස්සේ subscribe button එක click කරලා හැබැයි තියෙන bell icon එක තෝල් දාලා එකතු වෙන්න. ඉතින් තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බ වෙනවා. අතරම සම ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.